ඔන්න ආපච්චි දැන් පැරෂුට් එකේ යන්න ලෑස්ති වෙන්නේ. එහෙම දාලා. ඔයත් යනවද? බෑ. යමු. අපච්චිත් එක්ක යන්න. අපච්චි බෑග් එකේ අයියා එක්ස්රේ එකක් තියෙන්නේ. මට නම් බයක් හිතෙනවා. හැබැයි මං අප්පච්චිට කිව්වා බය වෙන්න එපා කියලා. ලයින් එක හිර කළා නම් කකුල් හිර කරලා නම්. දැන් නම් යන්න යන්න. අප්පච්චි බය වෙන්න එපා. ඕකේ ඩාලින්. පැරෂුට් යන්න යන්නේ. දැන් පැරෂුට් එක ඉස්සරහා. අන්න ගියා. අන්න අම්බෝ අප්පච්චි උඩටම ගියා. කොහමද? අප්පච්චි හරිද ලස්සනට උඩින් පේනවා. තමා නියම. මං කවදා හරි ලොකු වුණාම යන්නම ඕනේ. මටත් ආසයි උඩින් කොහොමද පේන්නේ කියලා බලන්න. අප්පච්චි නම් කිව්වා හරිම ලස්සනයි. ඔව් වැදගත් නේ. මං ආසයි. ඒක තර්මල් තර්මල් එකේ නේ. පැරාග්ලයිඩින්. අන්න යනවා දැක්කද? බයි අප්පච්චි. ආ බයි කිව්වා. බයි. ඔන්න අප්පච්චි පැරෂුට් එකෙන් ගිහින් ආවත් එක්ක. අප්පච්චි නම් ඔව්, මේක ඕනනම් දාගෙන එල්ලගන්න දාතට. නෑ කියලා. අප්පච්චි කිව්වා ඒ ළඟ පාර අපි දෙන්නම යමු කියලා. අප්පච්චි how was it? I'm great. Superb experience, eh? ලිස්සා. ඔන්න බාබි ගියා. Wow. නියමයි නේ. බාබිත් හොඳට උඩට ගියා. දැන් එනවා. එයාට තර්මල් එක සෙට් වුණා. මං ගියා වගේම තියෙනවා.